guys ayubuwan කොහමද නගෙනවා බාණ්ඩේ unboxing video එකක් ඔයගොල්ලන්ට අද ගෙනල්ලා දෙන්නේ laptop එක මගේ videos edit කරන්න කියලා ගත්ත බාණ්ඩේ අපි ඉතින් වැඩි කතා නැතුව unbox එක පාරක් දාමු අපි බලමු මොනවද තියෙන්නේ කියලා මට දුන්නා බම් බඩු හින සෙට් එක අන්තිමට ගෙන්නම් ගාන කීරියනේ අපි මුලින්ම ගමු එහෙනම් අපේ ලැප්ටොප් එක. ඉතින්නේ ඊට පස්සේ අපි අන්බොක්ස් කරමු බෑග් එක. තියෙනවා අපිට. ඊට පස්සේ හෙඩ්සෙට් එකකුත් තියෙනවා අපිට. අපි එකින් එක අපි අන්බොක්ස් කරමුකෝ එහෙනම්. ඊට පස්සේ අපිට මොනවද තියෙන්නේ? ඊට පස්සේ තියෙනවා බිල තියෙනවා. ඒකත් අරගෙන mouse එකකුත් තියෙනවා wireless. දාලා බැටරි ගෑලි අතරකුත් අපිට දීලා තියෙනවා. දෙන්නේ දීලා තියෙනවන්නේ මම තමයි අපිට හම්බුනේ ටික තමයි ඒක දැන් නෑ ඒවා දීලා තියෙන එකට දැන් නෑ පස්සේ අපි ඒක සෙට් නෑ වගේ බා හරි අපි පටන් ගමු එහෙනම් අපේ අන්බොක්සින් පෙන් එකේ ඉතින් අන්බොක්ස් කරන්න දෙයක් නෑනේ ඔතෝමැටි මේ කොහොමද තියෙන අන්බොක්සින් එක mouse එක කොහොම mouse එකේ wireless එක wireless එක බඩු ඇතුලේ තියෙනවනේ හරි ඒකත් හරි වැරදුන headset එක බලමු කොහොමද unbox කරන්න ඔයේ කොහොමද නිකන් මයික් එකේ උතිනා මට ඉස්සරහින් ස්ටීන් කරන්නත් මරු බාන්නේ බලමු yo Vedenne Kege Dan kita kamu Backing rumah dia Untuk itu Untuk tina Tidak pilangan Hari Kata dene Dan kamai guys Apian nih Laptop Pegon kerana Right Terput data Inang abi subamotin peti adalah api gamu api badu kala lihat oh iki ada lihat jadi terpati balik itu buat kita berada nere ini buat ni kita dikit Tanna kenek ඉන්නවා පොඩි කමෙන්ට් එකක් දාන්න. අන්න ඔයාලට වර ඉතින් මේක මොකද්ද කියලා මට කමෙන්ට් එකක් දාන්න. ඔන්න ගන්නද රැල්තලා අපේ ලැප්ටොප් Ryzen 7. ඒක බද්දී ගමඩු කැල්ල. එදන් නේද? Ryzen 7. දෙකින් පිටවිලා තියෙන්නේ. Iva. Oh, mata badu kan? Bila karla kamu ini, kenang? Mereka bila una, aku mai ketua, jadi tu siapa? Ikan melang kabe saldo ni, ini lagi kan tamai win ni. Aku mai ketua, kene aku mai setu mai ketua. Apa ini lagi kan tamai ni apa dek? Tang kabe saldo ni. Tapi nang hari masuk rumah ni. Sudah dapat dari data ni bah. Ada gambar. Now 1, 2, 3. Ryzen 7 Lenovo. Amma tasiri unnu nani. Kiwa mata Windows sem okkoma දාලා තියෙන්නේ හරි ඒක වෙන්නේ නැති නෝට උන්නේ. දාලමු පොයිති. විදිය ළමයි ඉතින් අපි ලැප් අපි unbox කරේ. Guys, itu sini tu kami aluminium plate tamai mege තියෙන්නේ. Coba mouse එක mouse එක දින mouse එක දින විනිශ්චය පාරක් දාලා ඉබ්බ
එහෙනම් නොයි ටික තමයි ඉතින් මැෂින් එකේ ඩීටේල්ස් ටික මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් එහෙනම් ගයිස්. එහෙනම් මේ ටික තමයි ඉතින් අපේ ලැප්ටොප් එකේ අන්බොක්ස් කරාම අපිට හම්බෙන ටික. හරි ඉතින් මේ විදිහට තමයි අපේ ලැප්ටොප් එක අන්බොක්ස් කරේ. මට මුලින්ම කියන්න ඕනේ ඔය අන්බොක්සින් ලොක් කරන සීන් හරියට තේරෙන්නේ නැහැ. දන්න විදිහට තමයි මුලින්ම මේ පටන් ගත්තේ. මොකද මට කෑම වෙන ඒවා අරව කරන ඒවා දැන් කරගන්න විදියක් නැහැ මේ රංගටාල් රටට ඇවිල්ලා. මොනා කරන්නද මේ හරි වීඩියෝ ටිකක් කරලා දාන්න ඕනේ කියලා හිතුවා. එහෙනම් ලස්සන වීඩියෝ ටිකකින් මේකෙන් එඩිට් කරලා ඕගොල්ලන්ට දෙන්නම්. එහෙනම් ජය වේවා.